මගේ 24 වෙනි සේල් එක අරන් එන්න තමයි මං සූදානම් වෙන්නේ. ඉතින් මගේ මේ දක්වා පැළගත්තු සියලුම දෙනාට ගොඩක්ම ස්තුතියි. ඒ වගේම මගේ චැනල් එක නරඹන, ලයික් කරන, කමෙන්ට් කරන, සබ්ස්ක්‍රයිබ් කරන සියලුම දෙනාට ගොඩාක්ම ස්තුතියි. එහෙනම් බලමු මගේ පැළ සේල් එකේ මොනවද අද තියෙන්නේ කියලා. අද තියෙන්නේ සේරම ඇග්ලොනිමා වර්ග 25ක් තමයි. එහෙනම් බලමු. අංක 1 යාළුවනේ, මේ ඇග්ලොනිමා ගහ මේක බලන්න, මේ ගොඩක් ලොකු පැළයක්. ඒක 350යි. අංක 2 මේක, ඒක 150යි. අංක 3ට තියෙන්නේ මේ ලස්සන ප්ලාන්ට් එක. ඒකේ මේ ලොකු පැළෙත් එක්ක පොඩි පැළ දෙකකුත් තියෙනවා. ඒ සේරම රුපියල් 200යි. අංක 4 යාළුවනේ, මේ ඇග්ලොනිමා පැළය, ඒක ගොඩක් ලොකු එකක්. අංක 4 ඒක රුපියල් 250යි. අංක 5 යාළුවනේ, මේ පැළය, ඒක රුපියල් 150යි. අංක 6 මේ පැළය, ඒක රුපියල් 200යි. අංක 7 මේ පැළය රුපියල් 50යි. අංක 8 මේ පැළය, ඒක රුපියල් 200යි. අංක 9 මේ ලස්සන ඇග්ලොනිමා පැළය, ඒක ගොඩක් ලොකුයි. ඒක රුපියල් 150යි. අංක 10 මේක කොළ හීන් කහ පාට වගේ වර්ගයක්. ඒක රුපියල් 200යි. කට් කරන්න උනත් පුළුවන් මේ පැළේ. බලන්න. අංක 11 මේ වර්ගය, මේකත් ලොකු පැළේ පොඩි පැළයකුත් තියෙනවා. ඒකත් රුපියල් 200යි ඒ පැළ දෙකම. අංක 12 මේකත් දිග පත්‍ර තියෙන පැළයක්. ඒවත් කට් කරන්න පුළුවන්. ඒකත් රුපියල් 200යි. මේ පැළ තුනම එක වගේ වුණාට එකිනෙකට වෙනස් පැළ තුනක්. අංක 13 මේ පැළේ රුපියල් 100යි. අංක 14 මේ පැළේ 150යි. අංක 15 මේ ඇග්ලොනිමා පැළේ රුපියල් 100යි. අංක 16 මේ පැළේ 150යි. අංක 17 මේ පැළේ 150යි. අංක 18 යාළුවනේ, මෙතන මේ වර්ගයේ පැළ දෙකක් තියෙනවා. ඒ පැළ දෙකම 400යි. ඔයාලට ඒවා කට් කරන්න උනත් පුළුවන්. අංක 19 මේ ප්ලාන්ට් එක, ඒක රුපියල් 200යි. අංක 20 මෙතන මේ පැළ දෙකක් තියෙනවා. ඒ පැළ දෙකම රුපියල් 200යි. අංක 21 මේ පැළේ රුපියල් 150යි. අංක 22 රුපියල් 200යි. අංක 23 මේ කොළ පාට කොළේ වටේ රෝස පාට ලයින් එක යන එක රුපියල් 200යි. අංක 24 මේකේ මේ උස පැලේ මේ පොඩි පැළ තුනකුත් තියෙනවා. ඒ පැළ හතරම රුපියල් 300යි. අංක 25 මේකේ මේ ලොකු පැළේ රුපියල් 150යි. ඒකේ පොඩි පැළේ රුපියල් 100යි. හරි යාළුවනේ, එහෙනම් ඒ ටික තමයි අද තියෙන්නේ. මෙන්න මේ හැඟීම් පොට් එකේ තියෙන මෙන්න මේ කහ පාට මල පිපෙන මේ පඳුර ම දෙනවා. මේ ගොඩාක් දිගයි. ඒ සේරම ටික දෙනවා. බලන්න ඒක ගොඩාක් සරුවටම වැවිලත් නෑ. පැළ හදා ගන්න අයෙකුට නම් හොඳයි. හොඳට බලන්න මෙන්න මෙහෙම තමා තියෙන්නේ. ඒ සේරෝම ටික රුපියල් 150කට දෙනවා. කැමති කෙනෙක් ඉල්ලන්නේ ඒකට අංක 26 කියලා දාගන්න. එහෙනම් යාළුවනේ අද සේල් එකේ පැළ ඔච්චරයි. මං පැළ එවන්නේ ප්‍රොම්ප්ට් එක හරහා තමයි. ඉතින් මගේ WhatsApp number එක 077 054 73 26. ඉතින් පැළ ගන්න අය මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න, කෝල් එකක් දෙන්න. එහෙනම් යාළුවනේ සියලු දෙනාටම තෙරුවන් සරණයි..